හරි RStudio වල matrices ගැන තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. මුලින්ම මම කියලා දෙන්නම් කොහොමද matrix එකක් හදාගන්නේ. කියන්නේ matrix එකක් හදාගන්නේ කියලා. න්‍යාසයක් හදාගන්න අපි මුලින්ම මේ keyword එක භාවිත කරන්න ඕනේ matrix. ඊට පස්සේ C ඊට පස්සේ මෙතන දෙන්න ඕනේ 1 3 අපේ elements ටික. 8 9 ඊට පස්සේ කමා n row අපිට rows කීයකටද ඕනේ කියන. ඊට පස්සේ by row equals true කියලා දෙන්න ඕනේ. මෙතන by row equals true දුන්නාම වෙන්නේ අපේ න්‍යාසයට element add වෙන්නේ row wise. මේක true දුන්න නැත්නම් add වෙන්නේ column wise. මම ඒක උදාහරණ පෙන්නන්නම්. දැන් මෙහෙම enter කරාම මේ විදිහට අපිට න්‍යාසය හැදිලා තියෙනවා. දැන් මෙතන by row true දුන්නාම වෙන්නේ දැන් මෙතන 1 2 3 4 5 6 තියෙන ටික මේ විදිහට 1 2 3 4 5 6 7 කියන row එකෙන් row එකට තමයි ඒ ටික add වෙලා තියෙන්නේ. දැන් උඩ එකම අපි by row එක false කියලා දුන්නා. එහෙම දුන්නොත් ඔයාලට පේනවා මෙතන දැන් 1 2 3 නෙමෙයි 1 2 3 පල්ලෙහාට column එක දිගේ තමයි ගිහිල්ලා තියෙන්නේ. ඒක තමයි ප්‍රධාන වෙනස by row true දීමිනුත් by row false දීමිනුත් වෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ ගත්ත matrix එක මොන හරි ඒ කියන්නේ දැන් numbers කියලා දාලා අපිට variable එකකට දාගන්න පුළුවන්. ඒ කියන්නේ matrix එක දාලා මෙන්න මේක matrix මම මෙතන by row true දෙන්නම්. හරි දැන් numbers කියලා ගැහුවොත් මේ විදිහට න්‍යාසය බලා ගන්න පුළුවන්. දැන් මෙතනත් වැටලා තියෙනවා numbers කියන්නේ මෙන්න මේ විදිහේ න්‍යාසයක් කියන එක. හරි. දැන් අපිට ඕන නම් දැන් මේ න්‍යාසයෙන් කිසියම් එලිමන්ට් එකක් එළියට ගන්න. ඒ කියන්නේ extract කරන්න. එහෙමනම් මෙන්න මේ විදිහට තමයි අපි command එක ගහන්නේ. square brackets ඇතුලේ මුලින්ම දෙන්නේ row number එක. ඊළඟට දෙන්නේ column number එක. දැන් මම මෙතන දීලා තියෙන්නේ පළවෙනි row එකේ දෙවෙනි column එක. ඒ කියන්නේ පළවෙනි row එකේ මෙන්න මේ දෙවෙනි column එක. ඒ කියන්නේ 2. හරි. මෙන්න මේ විදිහට output එක එනවා. දැන් අපිට ඒ වගේම පුළුවන් දෙවෙනි row එකේ කියන්නේ දෙවෙනි row එකේ තුන්වෙනි එක. තුන්වෙනි column එක. එහෙම දුන්නත් එන්න ඕනේ 6. මේ විදිහට. ඊට පස්සේ අපිට ඕන නම් rows දෙකක්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. rows දෙකක් numbers කියලා ගහලා C දෙවෙනි row එකයි තුන්වෙනි row එකයි අපිට ඕනේ දෙවෙනි row එකේ තුන්වෙනි row එකේ column 3 තියෙන එක නම් 3 තියෙන ඉලක්කම් දෙක නම් මෙන්න මෙහෙම 6යි 9යි මෙතන බලා ගන්න පුළුවන්. දැන් මෙතන අපිට දැන් numbers මෙහෙම දෙන්නේ නැතුව මෙතන අපි row එක දෙමු. row එක පළවෙනි row එක මෙතන මුකුත් දුන්න නැත්නම් වෙන්නේ පළවෙනි row එකේ තියෙන ඔක්කොම columns ටිකට අයිති ඉලක්කම් ටික print වෙන එක. මේ විදිහට. පළවෙනි row එක 1 2 3 ඒ විදිහට මෙන්න මේ එක print වෙනවා. ඕනනම් අපිට පුළුවන් දෙවෙනි row එකත් ඒ විදිහට ගන්න. මේ විදිහට දැම්මොත් දෙවෙනි row එකේ තියෙන ඔක්කොම ටික print වෙනවා මේ විදිහට. හරි. ඊට පස්සේ ඕකම අනිත් පැත්තට පුළුවන් numbers තුන්වෙනි row එකේ ඒ කියන්නේ නෑ මෙතන මොකුත් තියන්න නැතුව ඊට පස්සේ දෙවෙනි column එක. එහෙම වුණොත් මේ column එකේ තියෙන ඔක්කොම ටික දෙක පහට මේ දෙවෙනි column එකේ තියෙන දෙක පහට ඒ ටික මේ විදිහට print වෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපිට ඕන නම් මේ numbers කියන එක ගුණ කරන්න පුළුවන් මේ විදිහට. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපි 20ෙන් ගුණ කරද්දී මේ හැම එලිමන්ට් එකක්ම ඒ විදිහට ගුණ වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙත් හම්බ වෙමු.